And now, live at 6:50. අයිබෝන් රටම ඉල්ලන අපේ ස්වර්ණවාහිනිය ශ්‍රී ලාංකේය අභිමානී සමගින් අද සුපුරුදු වේලාවට මෙසේ ඔබ මුණ ගැසෙන්නේ ෂර අයිබෝන් අයිබෝන් චන්දන අදත් ගෙවුණු දවසේ උණුසුම් පුවත් ගැන කෙටියෙන් ඔබට කියන්නටයි මේ සූදානම් මුලින්ම දේශීය පුවත් කිහිපයක් හිටපු අමාත්‍ය රිෂාඩ් බදියුදින් හා ඔහුගේ සහෝදරයා දින 90ක් රඳවා තබාගෙන ප්‍රශ්න කිරීමට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට අවස්ථර ලැබී තිබෙනවා पुलिस माध्य प्रकाशक नियोज्य पुलिस पति अजित रोहन महतापे अदाल नियोगे अदस्ट क्रियात्मक पास्कु प्रहार स्वयं घातक आधार अनुबल दीम इम घातक क्रियाकारकटवश्य मुदल उपयोग नियमट उपकार करीम सह ओवन समग समीप समुदा पवत्मे चोदना मत अपराध परीक्षण डिपार्टमेंट विसिन पार्लिमेंट मंत्री ऋषाद बदियुद्दीन पसुगे विसी हतरवन अतरंगुटगते कोलंब बौद्ध लोकमावते पीटि ओहुगे निवसेदी अप्रेल विशेष प्रहारेट अदालव रिजु सह विद्यात्मक साक्षि मत पदनम ऋषाद बदियुद्दीन सह ओहुगे सोहयरु अत्तनंगोटगत्ते त्रस्तवादे वेलक्कीमे पणते प्रतिपादन अनुवाय अत्तनंगोटगत्ते ऋषाद बदियुद्दीन सह ओहुगे सहोदरया त्रस्तवादे वेलक्कीमे पणते यटते पय 72ක් සඳහා රැඳුම් නියෝග ලබාගෙන ප්‍රශ්න කළා කෙසේ වෙතත් එම කාලය ප්‍රමාණවත් නොවීම හේතුවෙන් දින 90ක කාලයක් සඳහා ඔවුන් දෙදෙනා රැඳවා ගැනීමට පොලිසිය කළ ඉල්ලීමකට අනුවයි මේ නියෝගය ලබා දී ඇත්තේ मौन अतंगूट गिमेन अनुव पैहत्यधिक कालेकट रंधवा तबा गिमे नियोग लबागन लभुआम रंधवा तबा गिमे नियोगे काले अद दिन उदयसन अवसान मेनवा ए अणु अद दिन सीट तवा दिन अणुक काल्या संधा राष्ट्रवादे वेलक्विमे पणते नामे एक वगंति प्रकार रंधवा तबा गिमे नियोग लबागेनवा ए अणु अवधुटा ओन रंधवा तबागेन प्रश्न किरीमठ नियमित पास्कु प्रहारे संबंधे विमर्शने किरण जनाधिपति परीक्षण कमीशन सभा अवसन वार्ता वेद ऋषाद बदियुद्दीन हिटपु अमातिवर्या संबंधेन करुण दक्वातिमेनवा इम वार्ता वेद क्वेन्ने ऋषाद बदियुद्दीन पास्कु त्रस्त प्रहारे सककरुवेकु अतनंगोडगत अवसावे इवक युधामुदापति महेश सेननायक महताट तेवरक् जंगमदुर कथनेन अमता सककरुवेनुवेन यम्वासियक् लबा गैनीमट उत्साह कल भवायि එමින්ම ඔහු කර්මාන්ත මාත්‍යවරයා ලෙස කටයුතු කළ කාලයේ කාර්මික සංවර්ධන මණ්ඩලය මගින් සුන්බුන් ලෝහ පාස්කෝ බෝම්බ කරුවෙකුට අයත් වැල්ලම්පිටියේ කර්මාන්ත ශාලාවකට සැපයීමට අදාළ කරුණු අල්ලසෝ දූෂණ චෝදනා විමර්ශන කොමිෂන් සභාවට යොමු කළ යුතු කරුණක් ලෙස කොමිසම නිගමනය කර තිබෙනවා. රටේ පවතින COVID-19 වසංගත තත්ත්වය සැලකිල්ලට ගනිමින් මෙරට සියලුම පාසල් පිරිවෙන් සහ පෙර පාසල් ලබන 30 වෙනිදා දක්වා වසා දැමීමට රජය අද පියවර ගත්තා. මේ අතර එක් දිනක් තුල මෙරටින් වාර්තා වූ වැඩිම COVID-19 ආසාදිතයන් සංඛ්‍යාව වාර්තා කරමින් ඊයේ ආසාදිතයන් 997 දෙනෙකු වාර්තා වුණා. मिरट कोविड 19 आसादित वार्ता वीम इहलाग्यक गनिमिन ये मुलतीव दिस्ट्रिक के हर दिवहिने सेसु दिस्ट्रिक विसी हतरिन्म आसादित वार्ता उना ए एक दिनक तुल मिरटिन वार्ता वेडिम आसादित संख्या वार्ता करमिन इम संख्या 997 ये वार्ता आसादित 45 दिनकु विदेश गतव सिट दिवहिनेट पेमिन निरोधायने वेमिन सिटि पुद्गलिन तवत 8 दिनकु बंधनागार आश्रितव हंदुना गेनुना दिस्ट्रिक 24 क आश्रितव ये हंदुना गेनुनु आसादित 947 दिनागिन वेडिम आसादित संख्या වාර්තා වී තිබුණේ කොළඹ දිස්ත්‍රික්කයෙන් එම සංඛ්‍යාව 173ක් ගම්පහ දිස්ත්‍රික්කයෙන් ආසාදිතයන් 170 දෙනෙකු සහ මොනරාගල දිස්ත්‍රික්කයෙන් ආසාදිතයන් 86 දෙනෙකු වාර්තා වුණා. හෝමාගම මුල්ලේරියාව සහ IDH කියන රෝහල් වලට ලංකාව පුරායින්ම රෝගී නෙවෙනවා. අද සමහරවිට සම්පූර්ණ ඇඳම් පිරෙන්න පුළුවන්. නමුත් දිනපතා මේකෙන් රෝගීන් සුව වෙලා ගෙදර යනවා. එතකොට ආපහු ගන්න පුළුවන්. හැම රෝහලකම අපිට ධාරිතාවයක් තියෙනවා. ඒ නිසා අපි වගකීමෙන් හැසිරුණොත් අපිට මේක පවත්වාගෙන යා හැකියි. සමහර පත්තල වර්තා වුණා කලබෝවිල ශික්ෂණ රෝහලේ ඔක්සිජන් හිඟයක් පිළිබඳව කලබෝවිල ශික්ෂණ රෝහලේ කිසිම ඔක්සිජන් හිඟයක් නැහැ නැගිනිර කොළඹ මූලික රෝහලේ ඒ රෝහලෙත් ඇත්තටම ඔක්සිජන් කිසිම හිඟයක් නැහැ දැනට ඔක්සිජන් තියෙනවා ඊට අමතරව තව දුරටත් වැඩිපුර ඒ අවශ්‍ය ඔක්සිජන් ලබා ගැනීම සඳහා අවශ්‍ය ජම්බෝ සිලින්ඩර්ස් ජෙෂන් කොවිඩ් ප්‍රතිකාර කරන රෝහල් වලට ලබා දීම ඉදිරි සතියේදී සිදු කරනවා मिरट तुले पेत्रेन COVID-19 वसंगत तत्वे सलकिलेट गनिमिन देवेने सेलुम पासेल पिरिवेन सह पिर पासेल लबन 30 वेनिदा दक्वा वसा तेबीमट कैबिनेट मंडले अद तीरणे कला अपे सते अंते सौख्य अंश पलात अध्यापन अध्यक्षक वरुण हा विधुहल्पति वरुण समग साकाच्चा करला तीरण गन्वा मै तुंगवन संदुदा आरंभवन ईलंग सतिय संबंधेन तपे देमोपियंट वगकीमेन युक्तव कियनवा पासेल वल පන්ති පැවැත්වීම සම්බන්ධයෙන් අපි තීරණ ගන්න දරුවන්ගේ සෞඛ්‍යයට ප්‍රමුඛ වැදගත්කම දෙමින්
මුවාවරණ නොපළඳින සහ නිරෝධායන නීති කඩකළ පුද්ගලයන් 3650කට එරෙහිව නඩු පැවරීමට පියවර ගත් බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා ප්‍රකාශ කළා. ඔහු සඳහන් කළේ ඊයේ දිනේ තුලදී පමණක් පුද්ගලයන් 108 දෙනෙකු අතරංගුවට ගත් බවයි. कोविड-19 වසංගතය හමුවේ සෞඛ්‍ය උපදෙස් නිවැරදිව පිළිපැදිය යුතු බවට සෞඛ්‍යංශ මෙන්ම පොලිසිය නිරතුරුවම ජනතාව දැනුවත් කරමින් සිටිනවා. ඒත් ඇතැම් පිරිසේ නොසලකා කටයුතු කරන අතර ඔවුන්ට එරෙහිව දැඩිව නීතිය ක්‍රියාත්මක කිරීමට පොලිසිය පියවර ගනිමින් සිටිනවා. ඇතැම් දුම්රිය මගින්ද මෙම නිරෝධායන නීති උල්ලංඝනය කරමින් සිය ගමනාන්ත කරා ගමන් කරන අයුරුද දැක ගැනීමට හැකි වුණා. මාස්ක් දාන්න නැද්ද? තාඩිය චුට්ටක් මෙවලේ. කටිය ඔක්කොම ළඟට වෙලා ඉන්න කවුරුවත් මාස්ක් දාලා නැහැ නේ. අද උදෑසන පුත්තලමි සිට කොළඹ දෙසට දහවණේ වූ දුම්රිය කේපයක මගින් නිරෝධායන නීති කඩ කරමින් එහි ගමන් ගන්නා අයුරුද දැක ගැනීමට හැකි වුණා. මුවාවරණ නොපෙළඳ නිරෝධායන නීති උල්ලංඝනය කරමින් බස් රථවල ගමන් ගන්නා විශාල පිරිසක් අද දක්නට ලැබුණා. බදුල්ල ප්‍රධාන බස් නැවතුම්පළේ බස් රථ රැසකම පාසල් සිසුන් ඇතුළු විශාල මගින් පිරිසක් රැඳී සිටියේ මෙලෙසින්. මෙතර කොවිඩ් 19 වෛරසයේ පැතිරියාම හමුවේ ඒ පාලනය කිරීම සඳහා සෞඛ්‍ය බලධාරීන් නිකුත් කරනු ලැබූ උපදේශා නියෝග උල්ලංඝනය කරමින් පසුගිය 24 වන දින ඇඹිලිපිටිය කොළොන්න පෞද්ගලික ඇඟලුම් කම්මලක සේවකයන් පිරිසක් අවුරුදු උත්සවයක් සංවිධානය කර තිබෙනවා. ඊට සහභාගී වූ සේවකයන් නිරෝධායන නීති උල්ලංඝනය කරමින් මෙලෙසින් විනෝදවන ආකාරයේ දක්නට ලැබුණා. ප්‍රවීණ මාධ්‍යවේදී සුදේව හිට්ටිආරච්චි මහතා ජනාධිපති මාධ්‍ය අධ්‍යක්ෂ ජනරාල් ධුරයට පත් කර තිබෙනවා. ජනාධිපති කාර්යාලයේදී සුදේව හිට්ටිආරච්චි මහතා අද සිය පත්වීම් ලිපිය බාරගත්තේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා අද. කොළඹ ආනන්ද විද්‍යාලයේ කීර්තිමත් ආදි ශිෂ්‍යයෙකු වන සුදේව හිට්ටිආරච්චි මහතා හසල අධ්‍යක්ෂීම් සහිත ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදියෙකි. වසර 25කට අධික මාධ්‍ය ජීවිතය තුළ ජනප්‍රිය නිවේදකයෙකු මෙන්ම නිෂ්පාදකවරයෙකුද වූ සුදේව හිට්ටිආරච්චි මහතා ප්‍රමුඛ මාධ්‍ය ආයතන කිහිපයක කළමනාකාරවරයෙකු සාමාන්‍ය අධිකාරීවරයෙකු සහ අධ්‍යක්ෂවරයෙකු ලෙස කටයුතු කළ දක්ෂ පරිපාලන නිලධාරියෙකි. ඒ මහතා ජනාධිපති මාධ්‍ය අධ්‍යක්ෂ ජනරාල්වරයා ලෙස පත්වීම ලැබීමට පෙර ස්වර්ණවාහිනී මාධ්‍ය ජාලයේ ප්‍රධාන විධායක නිලධාරී ලෙස කටයුතු කළා. ගියන දවසේ උණුසුම් පුවත් පිළිබඳවයි අපි එලෙස ඔබට තොරතුරු ගෙනාවේ. ඔව්, ඒ ගැන වැඩි විස්තර සමගින් අප ඔබ මුණ ගැහෙනවා රාත්‍රියට. සුරාත්‍රියක්.